පුංචියට ව්‍යාපාරයක් පටන් ගන්න ඔයාට මගෙන් පුංචි උදව්වක් ඕනිද? මේ කාලේ හැමෝගෙම හිත තියෙන්නේ තමන්ගේම ව්‍යාපාරයක් පටන් ගැනීම ගැන. තමන්ගෙම දෙයක්, තමන්ටම සතු ව්‍යාපාරයක්. හැබැයි මුදල්, අවශ්‍ය භාණ්ඩ, විශ්වාසය මේ හැම දේම එකපාරට සපුරා ගන්න එක පොඩි ගැටලුවක් වගේ. ඒ වගේ වෙලාවකට තමයි මම මේ වීඩියෝ එකෙන් ඔයාට පුංචි උදව්වක් කරන්න හිතාගෙන අරන් ආවේ. ඉතින් කොහොමද මං ඔයාලට උදව් කරන්නේ කියලා වීඩියෝ එකට ගිහිල්ලම කතා කරමු. ඔයා ව්‍යාපාරයක් පටන් ගන්න හිතනවා නම්, තියෙන ව්‍යාපාරය තවත් දිගටම කරගෙන යන්න හිතනව නම් මේ වීඩියෝ එක ඔයාටමයි. මුලදී අරන් බලන්න පුංචි පුංචි අයිටම් ටිකක්. ඔයාට ඔයාගේ පුංචි ව්‍යාපාරය පටන් ගන්න නොතේරෙන හැම අඩියක්ම මං ඔයාලට මට පුළුවන් උපරිම කියලා දෙනවා, සතයක්වත් මට ඒකට එපා. මුදලක් අතට ගත්තත් භාණ්ඩයක් මිලට ගත්තත් හිතේ සතුටින් මුල් තැන ඉඳලම අපිට ලැබෙනව නම් එතන වෙළෙන්දා සහ පාරිභෝගිකයා හැමදාම දිනුම්. අපේ ෂොප් එකේ තියෙන්නේ අලුත්ම අලුත් ඇඳුම්. බබාලට පොඩි පොඩි කලිසම්, ගවුම්, කාන්තාවන්ට සහ පිරිමින්ට යට ඇඳුම්, ලස්සන ලස්සන ටී-ෂර්ට් තියෙනවා. ඒ වගේම අපේ ෂොප් එකේ ඉලෙක්ට්‍රොනික භාණ්ඩ, ඒ කියන්නේ BT speaker, charger, fan, mobile accessories වගේ මේ වගේ භාණ්ඩ හැම එකක්ම අපි දෙනවා ඔයාලට හෝල්සේල් මිලට. ඒක තමයි මෙතන තියෙන ලොකුම වටිනාකම. තවත් දෙයක් තියෙනවා ඔයාලට කියන්න. ඩිලිවරි සර්විස් එකක්ද තියෙනවා. ඔයාට අවශ්‍ය නම් COD delivery පහසුකමද පුළුවන්. එහෙම නැත්නම් ඔබට අපේ ෂොප් එකට ආවොත් බලලා තෝරලා මිලදී ගන්නත් පුළුවන්. මුලදී අපෙන් හෝල්සේල් ප්‍රයිස් එකට භාණ්ඩ අරන් රීසේල් එකේදී ඔයාට හොඳ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඉතින් කෝ බලන්න ව්‍යාපාරේ සාර්ථකත්වයට පියවර ගන්න මගෙන් මේ පුංචි උදව්ව අවශ්‍ය අය මට WhatsApp message එකක් දාන්න. WhatsApp number එක දැන් මම ස්ක්‍රීන් එකේ ඔයාලට දාන්නම්. අපි හැම විටම බලන්න ඕන අනෙත් කෙනාගේ දියුණුවත් තමන්ගේ දියුණුව ලෙස. මේ වගේ තවත් වීඩියෝ අප්ලෝඩ් කරනවා නිතරම. ඒ නිසා සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ලයික් එකක් කමෙන්ට් එකක් දාලා ඔයාට අවශ්‍ය භාණ්ඩ වර්ගය කියන්න. අපි හැමෝම රීච් වෙන්න කැමතියි. හැමෝටම ව්‍යාපාරය සාර්ථක වේවා කියලා මගේ හදවතින්ම මං ඔයාලට ප්‍රාර්ථනා කරනවා. ඉතින් කාට හරි අපේ ෂොප් එකට එන්න අවශ්‍යයි නම් අපේ ෂොප් එක තියෙන්නේ අවිස්සාවේල්ල කුඩගම පාරේ. ඔයාලට මං මේ දැන් ස්ක්‍රීන් එකේ දාපු WhatsApp number එකට මැසේජ් එකක් දාලා විස්තර ඉල්ලගෙන දිනයක් දාගෙන ඕනම වෙලාවක එන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් අපෙන් ටී-ෂර්ට් වගේ දේවල් අඩුම මිලට අරගෙන හොඳ ප්‍රොෆිට් එකක් තියාගන්න. මොකද මේ අවුරුදු කාලේ අපෙන් ටී-ෂර්ට් ගොඩාක් අය ගෙනිච්චා. එයාලා හොඳ ලාභයක් ඒවායින් ගත්තා. ඇත්තටම කෙනෙක් කොළඹ ගිහිල්ලා පමනුවේ ගිහිල්ලා බඩු ගන්නවට වඩා ඔයාලට මගේ ෂොප් එකෙන් මිලදී ගත්තොත් ඒ යන වියදම අඩු කරලා අපෙන් හෝල්සේල් ප්‍රයිස් එකට අරගෙනත් ඇත්තටම ඔයාලට ලොකු ලාභයක් ගන්න පුළුවන්..